ඔන්න අද සියලු දෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම බටර් කේක් එකක් හදන්න යන්නේ. අද අපේ ලොකු බබාගේ බර්ත්ඩේ එක. ඉතින් මම බටර් කේක් එකක් අයිසිං කරගන්න තමයි හදන්නේ. ඉතින් මම මෙන්න මේ වගේ කිලෝ දෙකේ කේක් තැටියක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ බටර් කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. අපි බලමු බටර් කේක් එක හදන්නේ කොහොමද කියලා. අපි කේක් එක හදන්න කලින් මෙන්න මේ වගේ කේක් දාන්න තැටිය ලෑස්ති කරගෙන ඉන්න ඕනේ. එතකොට අපිට හදාගත්තාම බැටර් එක ඉක්මනින්ම දාගෙන බේක් කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට ඇස්ට්‍රා ටිකක් වටේ මැද ගා ගන්නවා. ඔයාලට කිලෝ එකේ තැටියක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න දැන් අපි කේක් තැටිය අනිත් පැත්ත හරව ගන්න ඕනේ. අනිත් පැත්ත හරවගෙන ඔයිල් පේපර් එකක් ඒක උඩින් තියාගෙන යට අඩියට දාන මෙන්න මේ වගේ රවුමක් කපා ගන්න ඕනි. අපි මෙන්න මේ විදිහට රවුම තියා ගන්න ඕනි. වටේටත් මෙන්න මේ වගේ තීරුවක් කපා ගන්න ඕනි. ඒක තැටියට වඩා චුට්ටක් විතර උසට තියෙන්න ඕනි. දැන් අපි මේ ටික අලව ගමු. ඔන්න ඔයාලට අලවගත්තු තීරුව මදි නම් තව තීරුවක් කපලා මෙන්න මේ විදිහට අලව ගන්න. ඉතින් මේ විදිහට අලව ගත්තාම අපිට කේක් එක ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. ඔන්න අද මම හදන්නේ කිලෝ එකකට වැඩි කේක් එකක්. මෙතන බිත්තර වලින් ග්‍රෑම් 300ක් තියෙනවා. ඉතින් ඔයාලා මේවා කිරලා ගන්න පුළුවන් නම් කිරලා ගන්න. එතකොට මේ මිනුම් වර්ධින්න නැතුව හරියටම කේක් එක හදා ගන්න පුළුවන්. ග්‍රෑම් 300ට බිත්තර 5ක් අල්ලනවා. මම දැන් මේකේ සුදු මද වෙනමයි කහ මද වෙනමයි වෙන වෙනම දා ගන්නවා. ඔන්න මම දැන් බිත්තර පහේම සුදු මද කහ මද වෙන් කරගෙන ඉවරයි. ඔයාලට මෙතෙන්දි තියෙන්නේ හෑන්ඩ් වික්ස් එකක් නම් ඒකෙන් උනත් පෙනෙනකම් වික්ස් කරගන්න. ඔන්න මල් ළඟ බීටර් එකක් තියෙන හින්දා මම මේක හොඳට පෙනෙනකම් බීට් කරගන්නවා. අපි මේ සුදු මද ටික බීට් කරන්න ගන්නකොට වික්ස් එක සහ බීටර් එක තෙත නැතිව තියෙන්න ඕනි. තෙත වුණොත් පෙනෙනකම් බීට් වෙන්නේ නැතුව යනවා. ඉතින් අපි දැන් හොඳට බීට් කරගමු. ඔන්න දැන් මම මේකට ලුණු පිංච් එකක් එකතු කරගන්නවා. අපේ ඇඟිලි තුඩට අහුවෙන ප්‍රමාණය ඒ ගාන තමයි පිංච් එකක් කියන්නේ. එකතු කරගෙන නැවත බීට් කරගමු. අපි කේක් එකක් හදද්දී බටර් බීට් කරන්න කලින් අනිවාර්යයෙන්ම සුදු මද ටික බීට් කරගෙන ඉන්න ඕනේ. එතකොට තමයි අපේ කේක් එක හොඳ සොෆ්ට් එකට පුළුන් වගේ ගන්න පුළුවන්. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ වීඩියෝ එකට පල්ලෙන් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස්, යෝජනා, චෝදනා ඒ එක්කම comment කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අපි සුදු මද ටික මෙන්න මේ වගේ නූල ඇදෙන්නේ නැති පදම වෙනකම් බීට් කරගන්න ඕනේ. දැන් අපි බටර් ටික බීට් කරගමු. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ කේක් බටර්. ඔයාලට කේක් බඩු කඩවලින් මේ බටර් ගන්න පුළුවන්. අනිත් බටර් වලට වඩා මේ බටර් ටිකක් ගාණ අඩුයි. බටර් බීට් කරන්න ගන්නකොට කාමර උෂ්ණත්වයට ආවට පස්සේ බටර් බීට් කරන්න ඕනේ. බටර් කූල් පිටින්ම බීට් කරගත්තොත් අපිට කේක් එක සොෆ්ට් එකට ගන්න බැරි වෙනවා. දැන් අපි මේ ටික බීට් කරගමු. මම මෙතෙන්දි බටර් ග්‍රෑම් 300ක් පාවිච්චි කරනවා. දැන් අපි බටර් ටික විනාඩි 3ක් විතර හොඳට බීට් කරගමු. දැන් අපි ග්‍රයින්ඩර් කරගත්තු සීනි ටික එකතු කරගමු. සීනිත් ග්‍රෑම් 300ක් එකතු කරගන්න ඕනේ. සීනි ටික ටික එකතු කරලා බීට් කරගමු. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ සුදු සීනි. ඔන්න මම දැන් සීනි ග්‍රෑම් 300ම දාලා හොඳට බීට් කරගත්තා. බෝල් එක වටේ තැවිලා තියෙන බැටර් එකත් එකතු කරගෙන නැවත බීට් කරගන්න. අපි බිත්තර එක ගානේ දාගෙන බීට් කරගමු. දැන් අපි මේ ටිකත් විනාඩියක් විතර බීට් කරගෙන පිටි මිශ්‍රණය හදාගමු. ඔන්න අපි දැන් පාන් පිටි ග්‍රෑම් 300ට කෝන්ෆ්ලා මේස හැඳි දෙකක් එකතු කරගමු. කෝන්ෆ්ලා දාගත්තාම අපේ කේක් එක හොඳ සොෆ්ට් එකට ගන්න පුළුවන්. මේ විදිහට තමයි මම කේක් හදන්නේ.
ඉතින් ඔයාලා දැකලා ඇති කේක් එක එක විදිහට හදනවා. අනිවාර්යයෙන්ම ඔයාලත් මේ විදිහට හදලා බලන්න වරදින්නේ නැතුව කේක් එක හොඳ සොෆ්ට් එකට ගන්න පුළුවන්. දැන් මම බේකින් සෝඩා යෝගට් හැන්දෙන් 2ක් දාගන්නවා. දැන් අපි බේකින් පවුඩර් යෝගට් හැන්දෙන් 2මාරක් දාගමු. ඔයාලා මේ රෙසිපි එක හරියටම හදලා බලන්න. වරදින්නේ නැතුවම හොඳ සොෆ්ට් කේක් එකක් හදාගන්න පුළුවන්. අපි දැන් මේ ටික 4 පාරක් විතර හොඳට හලා ගන්න ඕනේ. ඔන්න මන් දැන් පිටි ටික හලාගෙන ඉවරයි. දැන් අපි බැටර් එකට කිරි මේස හැඳි 3ක් එකතු කරගමු. මම මේක හදාගත්තේ කිරි පිටි මේස හැඳි 2ක් උණු වතුර මේස හැඳි 3ක දිය කළා. අපි මේ ටික හොඳට නිවාගෙන බැටර් එකට එකතු කරගන්න ඕනේ. නැවත බීට් කරගන්න. දැන් අපි පොල් තෙල් මේස හැඳි 3ක් එකතු කරගමු. මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ සුදු පොල් තෙල්. දෙහියුෂ මේස හැන්දක් වැනිලා මේස හැන්දක් එකතු කරගෙන හොඳට බීට් කරගන්න. ඔන්න මම මේ දේවල් එකතු කරගෙන විනාඩියක් විතර හොඳට බීට් කරගත්තා. දැන් අපි පාන් පිටි ටික එකතු කරගමු. පාන් පිටි එකතු කරනකොට ටික ටික එකතු කරගන්න. මෙන්න මේ විදිහට එකම පැත්තට අපි හැන්දෙන් කලවම් කරගන්න ඕනේ. දෙපැත්තටම කලවම් කරන්න එපා. එතකොට පිටි ටික කැටි වෙනවා. මේ විදිහට කලවම් කරගන්න. ඔන්න මම පිටි ටික සේරම එකතු කරගෙන හොඳට කලවම් කරගත්තා. දැන් අපි කලින් හදාගත්තු සුදු මද මිශ්‍රණය එකතු කරගමු. මෙන්න මේ විදිහට සුදු මද ටික දාගෙන මේක වැඩි වෙලා කලවම් කරන්න එපා. කලවම් කරොත් මේකේ තියෙන පුළුම් ගතිය නැති වෙලා යනවා. ඒ හින්දා ටිකක් විතර කලවම් කරගන්න ඕනේ. උඩින් වගේ මේක කරගන්න. ඔන්න අපි මේ වෙලාවේදී oven එක ප්‍රීහීට් වෙන්න දාගන්න ඕනේ. මම සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාගත්තා. අපි මේ ටික හොඳට කලවම් කරගෙන තැටියට දාගන්නකොට මේ වෙලාව හරියනවා. දැන් අපි තැටියට දාගමු. හැම පැත්තටම විසිරෙන විදිහට මේක දාගන්න. නැත්තම් කේක් එක හදාගත්තාම උස් පහත් වෙනවා. ඔයාලා හැන්දකින් හරි ස්පැචුල එකකින් හරි හැම පැත්තටම සමාන වෙනසේ මේ බැටර් එක හදාගන්න. ඔන්න මම දැන් කේක් එකට තට්ටු 2-3ක් දාගන්නවා. මෙන්න මේ විදිහට උස්සලා තට්ටු 2-3ක් දාගමු. එතකොට මේ කේක් එක ඇතුලේ තියෙන වාත බුබුලු එළියට එනවා. දැන් අපි කේක් එක සෙල්සියස් අංශක 170ට විනාඩි 35ක් බේක් කරගමු. මේක oven එකෙන් oven එකට වෙනස් වෙනවා. විනාඩි 5ක් 10ක් එහා මෙහා වෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට මම කේක් එක බේක් කරගෙන ඉවරයි. මේ බලන්න කේක් එකේ ඇතුළත් හොඳට බේක් වෙලා තියෙන්නේ. ඔයාලට ටූත් පික් එකක් ගහලා බලන්න පුළුවන් කේක් එක ඇතුළ තෙතට වගේ තියෙනවා නම් තව විනාඩි 5ක් විතර දාලා බේක් කරගන්න. ඔන්න මගේ කේක් එක හොඳට සොෆ්ට් එකට ඇවිත් තියෙනවා. දැන් අපි කේක් එක හරවගමු. මේක මේ වෙලාවේ නම් ගොඩක් රස්නේ. ඔන්න මං කේක් එක හරවගෙන මෙන්න මේ විදිහට වටේ දාලා තියෙන ඒවා ගලව ගන්නවා. ඔන්න දැම්ම නම් මට මේ කේක් එක කපන්න වෙන්නේ නැහැ. මම මේ කේක් එක
බබාගේ බර්ත්ඩේ එකකට අයිසින් කරන්න හදාගත්තු කේක් එකක්. අපි බර්ත්ඩේ කේක් එක කපනවා බලමු. ඇතරම මේ කේක් එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඔයාලා try කරලා බලන්න. වරදින් නැතුව කේක් එක හදාගන්න පුළුවන්. ඔන්න මේ තියෙන්නේ මං හදාගත්තු කේක් එක අයිසින් කරාට පස්සේ. ඉතින් අපේ බබාට ඕනි කිව්වේ කැට් කේක් එකක්. ඉතින් මං ඒ විදිහට අයිසින් කරගත්තා. Happy birthday to you. Happy birthday to you. Happy birthday dear Savindi. Happy birthday to you. ඔන්න ඔය විදිහට මගේ ලොකු බබා බර්ත්ඩේ එක සැමරුවා. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එකට කේක් එක හදලා බලන්න. වරදින් නැතුව කේක් එක හදාගන්න පුළුවන්. අපි කේක් කෑල්ලක් කපනකොට බලමු කේක් එක හොඳ සොෆ්ට් එකට ඇවිත් තියෙයිද කියලා. ඔන්න දැන් අපේ බබා කේක් එක කපනවා. ඔන්න මේ බලන්න හොඳ සොෆ්ට් එකට මගේ කේක් එක ඇවිත් තියෙනවා. ඒ වගේම ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න අනිවාර්යයෙන්ම. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ගොඩාක් ස්තුතියි.